ආයිබුවන්, අද ගෝවිබිමට අන්වල තුළින් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ජාතික වශයෙන් ඉතාමත් වැදගත් සේනා දළඹුවාගේ හානිය සම්බන්ධයෙන්. මේ විද්වත් කතිකාවකට ආරාධනා කරා කුසිකර්ම දෙපාර්තමේන්තුවේ ජාතික කුසිකර්ම තොරතුරු හා සංනිවේදන මධ්‍යස්ථානයේ සනත් එම් බණ්ඩාර මහත්මයා, එතුමා සහකාර කුසිකර්ම මධ්‍යක්ෂ මාධ්‍ය හැටියට කටයුතු කරනවා. ඉතින් එතුමා තමයි මේ ලංකාවට සේනා දළඹු හානිය ගැන මුලින්ම පුවත්පත් නිවේදනයක් නිකුත් කරපු පුද්ගලයා. අසල්වැසි ඉන්දියාවේ සේනා දළඹු හානිය තියෙනවා කියලා අපේ රටේ ජනතාව මේ රටට සේනා දළඹු හානිය පැමිණෙන්නත් කලින් එතුමා තමයි අපේ රටේ ජනතාව දැනුවත් කරේ. ඉතින් අපි ඔබතුමාව ආයිබෝන් කියලා පිළිගන්නවා. අපි මේ සේනා දළඹු හානිය ගැන කතා කරද්දී අපි අසල්වැසි ඉන්දියාවේ 2018 මැද භාගයේදී සේනා දළඹු හානිය වාර්තා වුණා. ඒ වගේම අපේ රටේ දැන්ට මාස එකමාරක් දෙකක් විතර ගත වෙලා තියෙනවා පළමු වරට සේනා දළඹු හානිය ගැන වාර්තා වෙලා. ඒ විතරක් නෙමෙයි, මේ ලෝකේ බොහෝ රටවල් වල මේ සේනා දළඹු හානිය ව්‍යාප්ත වෙලා තියෙනවා කියලා අපි කවුරුත් හොඳින් දන්නවා. ඉතින් මේ සේනා දළඹු හානිය සම්බන්ධයෙන් ගෝලීය ව්‍යාප්තිය කොයි වගේද සිද්ධ වෙලා තියෙන්නේ? මේ සේනා දළඹුවා කියලා කියන්නේ මේ සලබයාගේ පැටවා, එහෙම නැත්නම් ජීවන චක්‍රයේ හමු වෙන කීට අවස්ථාවක්. ඒක තමයි ගොවි ජනතාවට වඩාත්ම බලපාන අවස්ථාව. ඒ නිසා හැම කතිකාවකම ඉදිරියට එන්නේ සේනා දළඹුවා කියන මාතෘකාව. එතකොට මේ සත්වයා ඇමරිකාවේ සහ මෙක්සිකෝ වගේ ආශ්‍රිත රටවල් වල කලකට ඉහත සම්භවය ලැබලා එහි ජීවත් වුණු සතෙක්. ඒ දේශයන්ට එතරම් ප්‍රශ්නයක් වුණේ නැහැ. මොකද ඇමරිකාවේ පවතින සීත කාලගුණයක් නිසා මේගොල්ලන්ට එක දිගටම ප්‍රජනනය කරමින් ජීවත් වෙන්න බැහැ. ජීවන චක්‍රය කඩා වැටෙනවා මැදදී. නමුත් මේ සතා සලබයා සුළං පහරින් මීට වසර දෙකකට පමණ ඉහතදී 2016-17 වගේ අවුරුදුවල අප්‍රිකා මහද්වීපයට පැමිණි අවස්ථාවේදී නයිජීරියාවෙන් පළමු වතාවට මේ සතා හොයාගෙන තිබෙනවා. අවුරුදු දෙකහමාරක් වගේ කාලයක් ඇතුළත මේ සතා පැතුරුණා රටවල් 44ක අප්‍රිකානු රටවල්. එතැන් සිට සුළං ප්‍රවාහයන් ඔස්සේ මේ සලබයා පියාසර කරලා තිබෙනවා ඊට යාබද මහද්වීපවලට, අනතුරුව ඉන්දියාවට. එතකොට ඉන්දියාවේ 2018 වසරේ මැද භාගයේදී තමයි පළමු වතාවට වාර්තා වුණේ. ඉන්දියාවේ සිට අපි විශ්වාස කරන්නේ තමිල්නාඩුව, කර්ණාටක ප්‍රාන්තයේ වගේ ස්ථානවල සිට මෙයා ලංකාවට පැමිණෙන්නට ඇති කියලා. විශේෂයෙන්ම මේ ජීවන චක්‍රය, සතුගේ ජීවන චක්‍රය ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් භෝගවගාව හොඳින් කළමනාකරණය කරගෙන ඒ පලිබෝධහානි මලක්වා ගැනීම හැකියාව තියෙනවා. එතකොට මේ සේනා දළඹුවාගේ ජීවන චක්‍රය ගැන අපේ ගුජන්තාව පොඩ්ඩක් දැනුවත් කරු. ශාක පත්‍රවල තමයි සාමාන්‍යයෙන් විතර දාන්නේ. එයාගේ කීටයින්ට ආහාරය සඳහා සුදුසු ශාකවල, විශේෂයෙන් මේ සඳහා සුදුසුම ශාකය තමයි බඩේරිඟු. ඒගොල්ලෝ හඳුනාගෙන තියෙනවා ඒක. ඒ නිසා බඩේරිඟු පත්‍ර මත කැදලි වශයෙන් විතර දානවා. සලබයා එකපාරකට බිත්තර 100-200ක් දානවා. දවස් 10ක පමණ ජීවිත කාලය තුළදී බිත්තර 1000ක් විතර දානවා. ඒවා එකපාර පැටව් වෙනවා. එකපාර පැටව් සමූහයක් එන නිසා තමයි මේකට ආමිවර්ම්, එහෙම නැත්නම් සේනාවක් වගේ එන නිසා තමයි සේනා දළඹුවා කියලා කියන්නේ. මේ පැටවුන් ආපු වෙලාව ඉඳන් කරන්නේ කෑම කන එක. ඒගොල්ලෝ දිගින් දිගටම දවස් 10ක් විතර කාලයක් තිස්සේ කෑම කමින් ජීවත් වෙනවා. ඉතින් ඒ කාලය තුළ ඒගොල්ලෝ උපරිම ප්‍රමාණයට වැඩෙනවා, වගාවට හානි වෙනවා. ඊට පස්සේ කරන්නේ උපරිම වර්ධනය වෙච්ච පණුවන් බිමට වැටෙනවා. බිමට වැටුනම පොළොවේ පස් හාරගෙන ටික දුරක් ගිහිල්ලා ඒගොල්ලෝ කෝෂ්ඨයක් හදා ගන්නවා. ඒකට කියනවා අපි පිලව අවස්ථාව කියලා. එතකොට දැන් අවස්ථා හතරයි. එකක් තමයි සුහුඹුල් සලබයා, දෙවැනි එක උගේ බිත්තර. ඒව ජීවත් වෙන්නේ දවස් 3ක් විතර උපරිම කාලෙට. ඒව පුපුරලා වැටව වෙනවා. පැටියා වශයෙන් හඳුන්වන්නේ සේනා දළඹුවා. එයා දවස් 10ක් විතර කෑම කකා ඉන්නවා. ඊට පස්සේ පිලව. පිලව තවත් දවස් 10ක් විතර පස ඇතුලේ ඉන්නවා. ඊට පස්සේ පුපුරලා නැවතත් සලබේක් බිහි වෙනවා. ඒක තමයි ජීවන චක්‍රය. කොටස් හතරෙන්ම ගොවි ජනතාවට වැදගත් වෙන්නේ අර දළඹු අවස්ථාව පමණයි. ඒ නිසා තමයි අපි මේකට සේනා දළඹු ආක්‍රමණය කියලා කියන්නේ. එතකොට අපේ අසල්වැසි ඉන්දියාවේ විශේෂයෙන්ම බඩිනු ගාවට ඇති වෙලා තියෙන සේනා දළඹු හානිය ඉන්දියාව අද ඉතාම සතුටුදායක මට්ටමින් පාලනය කරලා තියෙනවා නේද?
යම් ප්‍රමාණයකට පාලනය කරලා තියෙනවා. එතකොට යාපි අන්තර්ජාලය ආද දකිද්දී අපිට දැක ගන්න පුළුවන් එයාලා විශේෂයෙන්ම නිර්දේශ කරපු කුසී රසායන වගේම ඒකාබද්ධ පලිබෝධ පාලන ක්‍රමවේදත් අනුගමනය කරනවා. එතකොට ඇයි අපේ රටේ මේවා මේ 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 ක්‍රමවේද දෙකම අනුගමනය කරන්න අපේ ගුවින්ට මොන වගේ ක්‍රමවේදයන්ද තියෙන්නේ? අපි තවම මේ රෝග වසංගතයට මේ පලිබෝධ වසංගතයට අලුත්. ඒ මොකද මේක ආගන්තුක සතෙක්, අලුත් සතෙක්. ඒ වගේම මෙයාව අපේ ස්වභාවික සතුරන් තාම හඳුනන්නෙත් නැහැ නැති තරම්. ඒ නිසා අපිට ස්වභාව ධර්මයෙන් කෙරෙන පාලනය තවම හරියට අපේ ක්‍රියාත්මක වෙලා නැහැ කියලායි මම හිතන්නේ. ඒ මොකද සතුන් දිගින් දිගටම ස්වභාවික සතුරන් එහෙම හමුවේ යම්කිසි තුලිත සමතුලිතතාවයකට එළඹෙන්න පුළුවන්. මේ සතා ඉන්දියාවේ වාර්තා වන විටම අපි විවිධ මාධ්‍ය වැඩසටහන් මගින් පත්‍රිකා පෝස්ටර් එතකොට රූපවාහිනී වැඩසටහන් යනාදී දේ මගින් ගොවි ජනතාව දැනුවත් කළා මෙවැනි අවදානමක් පැමිණීමට ඉඩ තිබෙනවා මේ රටට. ඒ නිසා පොඩ්ඩක් සූදානමින් ඉන්න, එහෙම නැත්නම් පොඩ්ඩක් විමසිල්ලෙන් ඉන්න. ඉතින් ගොවි ජනතාවත් ඒකට සූදානම් වුණා. අපේ මාධ්‍ය වැඩසටහන් සහ ප්‍රචාරක වැඩසටහන් සාර්ථක වුණා. ඒ නිසාම තමයි මේක හඳුනාගත්තේ මුල් වතාවට අම්පාරි ප්‍රදේශයේ ගොවි මහත්මෙක් විසින්. එතැන් සිට අපි ඉතාම කාර්යක්ෂමව මම හිතන්නේ විවිධ අංශවලින් මේ සතා පිළිබඳ දැනුවත් කිරීම කළා. පණුවා මර්ධනය කරන ආකාරය, දළඹුවා මර්ධනය කරන ආකාරය, ඒ වගේම සූඹුලා සඳහා යනාදී අන්තර්ජාලයේ නිරීක්ෂණය කරමින් ජාත්‍යන්තරව කරන ලද පර්යේෂණ සහ ඒවායේ ප්‍රතිඵල මෙහෙට ගෙනල්ලා ඒවායේ උපයෝගිතාවය පරීක්ෂා කරමින් අදටත් මේ විද්වතුන් විවිධාකාර පර්යේෂණ පවත්වනවා. ඉතින් ඕනෑම වසංගතයක පළවෙනි කොටස තමයි ඉතාම අමාරු කොටස. ඒ මොකද අපි මර්ධනයකට යා යුතුයි. ඒ හින්දා අපි හානි රහිත, මිනිසාට හෝ සතුන්ට හානි රහිත, මේ පලිබෝධකයාට විතරක් හානි වෙන පලිබෝධනාශක පාවිච්චි කළා. ඒ වගේම අපි උපදෙස් දුන්නා මේ වගාවන් ගැන විමසිල්ලෙන් සිටීමට, ඒ වගේම සලබයා පාලනය කිරීමට විවිධ උගුල් ක්‍රම, ඒ වගේම පස පෙරලීම මගින් මේ පස තුලට තැන්පත් වෙලා ඉන්න පිළවා මර්ධනය කර ගැනීම, ඒ වගේම බඩිරුඟු ප්‍රවාහණය කිරීමේදී මේ සතුන් හැලෙන්න පුළුවන්, ඒ ආදි වශයෙන් හැම උපදේශයක්ම දුන්නා. කන්නේට වගා කිරීම විශේෂම දෙයක්. ඒ මොකද මේක දලඹුවාට දන්සැලක් දෙනවා වගේ වැඩක්. මේ සැරෙන් සැරේ බඩිරුඟු හිටෝනේ ප්‍රවාහණය කරනවා සත්වාහාර සඳහා කරල් කඩාගත්ත ගස්. ඒවා ප්‍රවාහණය කරනකොට, ගස් කපනකොට, හෙල්ලෙනකොට මේ පණුව ඔක්කොම බිමට වැටෙනවා රොල් වෙලා ගුලි වගේ. එතකොට මේ බොත්තම් වගේ පණුව බිම ඉන්නවා. ඊට පස්සේ ලොරිය තට්ටුවේ ඉන්න පුළුවන් මේවා වැටිලා. ඊට පස්සේ ගිහින් සත්ව ගොවිපලේ බානතන ඉන්නවා. ඉතින් මේ ආකාරයට ව්‍යාප්ත වෙනවා හැමතැනම. ලොරිය විවෘත කරගෙන ගියොත් එහෙම හුළඟෙත් යනවා. සමනලේ සලබියොත් ඉන්න පුළුවන් ඒ හුළඟ යන අතරවාරේ. සමහර විට බිත්තරත් ඒ හුළඟ යන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි කියනවා මේවා වහලා ප්‍රවාහණය කරන්න. එහෙම නැත්නම් කෑලි කෑලි කපලා එතන හොඳට අඹරලා පුළුවන් නම්, ඒ කියන්නේ හොඳට පුංචි කෑලි වලට කපලා ප්‍රවාහණය කරන්න. එයා දිවශයෙන් හුඟක් උපදෙස් දීලා තියෙනවා. කනබන්දන් මහත්මයා, ඇත්තටම මේ සේනා දළඹ වෝදුරෙන් අපිට අත්මිදෙන්න බැරිද? අත්මිදෙන්න පුළුවන්. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. පළවෙනියෙන් අපි කළ යුතුයි මේ වසංගත තත්ත්වයෙන් ගැලවෙන එක. වසංගත තත්ත්වයෙන් ගැලවෙන්නේ කෙටි කාලීන විසඳුම් හරහා. කෙටි කාලීන විසඳුම් කියන්නේ අපි කෘමිනාශක වර්ග පාවිච්චි කරලා වෙන යම් ක්‍රමවේදයන් හරහා මේ දළඹු ආක්‍රමණය මර්ධනය කරන්න ඕනේ. ඊට පස්සේ අපි මධ්‍යකාලීන විසඳුම් වලට යන්න ඕනේ, දිගු කාලීන විසඳුම් වලට යන්න ඕනේ. විශේෂයෙන්ම අපි හිතමු සේනා දළඹුවා දැන් මේ ගිය රටවල් එකකින්වත් සමුල ඝාතනය කරගෙන නැහැ. ඒ මොකද මෙයා පියාසර කරන සතෙක්. සමුල ඝාතනය කළත්, අද සමුල ඝාතනය කළා සතුටු උනත්, හෙට උදේ නැගිටිනකොට තමිල්නාඩුවේ හෝ ඉන්දියාවේ හෝ වෙන යම් ප්‍රදේශයකින් පලිබෝධකයා සලබයා ලංකාවට ඇවිල්ලා හිටියේ. එතකොට ආයි මුල ඉඳන් පටන් ගන්න. ඒ නිසා එවැනි දෙයකට යනවට වඩා හොඳයි මෙයාව පරිසරයත් සමග සමතුලිත තත්වයකට පත් කරලා එයාටත් ඔය කොහේ හරි ඉන්න දීලා අපේ වගාවට හානි නොවන තත්වයෙන් මෙයාව කලමනාකරණය කරන එක. ඒක තමයි අනිත් පලිබෝධිකෙන් සම්බන්ධෙතුත් අපි කරන්නේ. දැන් දුගුරු පැල කීඩාවා, පිටිමකුණා යනාදී වශයෙන් ගොඩාක් උවදුරු අපිට තියෙනවනේ. ඒවා වසංගත තත්වයටත් පත් වුණානේ කාලයක්. ඒවා ඊට පස්සේ ඒගොල්ලෝ නැත්තෙම නැහැනේ, දැන් ආයෙත් එන්න පුළුවන්නේ. ඒ නිසා ඒගොල්ලෝ දැන් කොහේ හරි ඉන්නවා. අපි කරලා තියෙන ඒගොල්ලන්ව යම් ප්‍රමාණයකට මර්ධනය කරලා වසංගතය පාලනය කරලා ඒක තමයි ඔය ඒකාබද්ධ පලිබෝධ කළමනාකරණය කියලා කියන්නේ. IPM කියන්නේ ඒකයි. ඒක තමයි ලෝකේ අනික් රටවලුත් කරන්නේ. භෝගේ ජීවන චක්‍රය ගැනත් අපි පොඩ්ඩක් හිතන්න ඕනේ. ඒ නිසා අපි විශේෂ අවධානයක් ගොවි මහත්තුරුන්ට යොමු කරන්න ඕනේ. තමාගේ බඩිරු වගාව පැල මට්ටමේ සිට පූදින මට්ටම දක්වා විශේෂයෙන් ප්‍රවේශම් වෙන්න කියලා.
ඒ කාලය තුළ තමයි දළඹවා අසාධනය වෙන්න හොඳටම පුළුවන් දළඹ හානිය ඇතිවෙන්න. ඒ කාලය තුළ තමා ගොබය ඇතුළට මේ සතා ගිහිල්ලයි. මොකද අපි කෘමිනාශක ගැහුවම සමහරවට ඇතුළට වදින්නේ නැහැ. එනිසා විමසිල්ලෙන් ඉන්න වෙනවා. සීමිත කාලයක් ඒ විදිහට අමාරුවෙන් මේක කළමනාකරණය කරගත්තොත් කරල් මේරුවට පස්සේ දළඹ හානියක් සිද්ධ වෙනවා බොහොම අඩුයි. කරදන්නර් මහත්මයා, අද මේ වෙද්දී සමාජයේ විවිධ කතිකාවන් යනවා මේ සේනා දළඹුවා පිටින් මෙහාට කවුරු හරි ගෙනල්ලා දාලා, එහෙම නැත්නම් මේ පොහොරත් සමග ඇවිල්ලා තියෙනවා, බීජත් සමග ඇවිල්ලා තියෙනවා, එහෙම නැත්නම් වෙනත් ක්‍රමයකින් මේ රටට මේ හඳුන්වා දීපු පලිබෝධයක් කියලා. එතකොට මේ සම්බන්ධයෙන් මේ මතවාද මේ සමාජයේ දැන්ට මේ තියෙන මතවාදත් එක්ක ඔබතුමාගේ අදහස මොකක්ද මේ සම්බන්ධයෙන්? මේ සතාගේ ජීවන චක්‍රයේ අවස්ථා හතරයි තියෙන්නේ. සලබයා, බිත්තර, කීටයා, එහෙම නැත්නම් දළඹුවා සහ කෝෂය. එතකොට මේකෙන් සලබයාගේ ඉන්න කාට හරි පුළුවන් නම් ඒක ටිකක් අමාරු වැඩක් කියලායි මං හිතන්නේ. සලබේක් අරන් ඇවිල්ලා නිදාස් කරනවා කියන්නේ. ඊළඟට මේ හුඟක් වෙලාවට මේ චෝදනා වෙල්ල වෙන්නේ මේ බිත්තර හෝර එක මිශ්‍ර කරලා ගේනවා, මේ බඩිරුඟු බීජ එක මිශ්‍ර කරලා ගේනවා කියන දේ බිත්තර. බිත්තර මිශ්‍ර කරලා ගේන්න බෑ. මොකද බිත්තර තියෙන්නේ දවස් 3යි. ඒක පුපුරනවා. පුපුරලා පැටව වෙනවා. ඒ වෙලාවේ ඒ පැටව බඩිරුඟු ඇටගෝනියක් ඇතුලේ හිටියොත්, එහෙම නැත්නම් පෝර බෑග් එකක් ඇතුලේ හිටියොත් ඒව විස වෙලා ඒ පැටව මැරෙනවා. එහෙම නැත්නම් බිත්තරම මැරෙන්න පුළුවන් ඒ පෝර ඇතුලේ එහෙම මිශ්‍ර කරලා આવුත්. ඒ නිසා ඒක අපි බැහැර කරන්න ඕනේ. බිත්තර ඒ දවස් 3ක් ඇතුළත මේවට මිශ්‍ර කරලා එවන්න බෑ. ආයි ඊළඟට ඉන්නේ දළඹුවා. දළඹුවා කියන්නේත් බොහොම මටසිලුටු සතෙක්. බොහොම ඉක්මනට මැරෙන බොහොම මේ දුර්වල සතෙක් ඔය කෑම කෑවට. ඒ සතාවත් මේවත් එක්ක මිශ්‍ර කරලා එවන්න බෑ. ඒ සතත් මේ ඒ වගේ විස ද්‍රව්‍යත් එක්ක, දැන් පෝර වගේ දෙයක් අපේ ඇඟේ ගෑවුනත් අපිට විසයිනේ සමහර වෙලාවට. අළු වගේ දෙයක් දැම්මහම දළඹුවා මැරෙන්නෙත් ඒකනේ. ඉතින් එතකොට මේ ඒ සතු එහෙම මිශ්‍ර කරලා එවන්න බෑ. ඊළඟට අපිට ඉතුරු වෙන්නේ දැන් මොකද්ද? අන්තිමට ඉතුරු වෙන්නේ කෝෂය. දැන් කෝෂය තියෙන්නේ පස ඇතුලේ. ඉතින් ආයි කියන්න පුළුවන් දැන් එහෙමනම් කෝෂය තමයි වන්නේ කියලා. කෝෂය පෝර එක්ක එන්න පුළුවන්. ඒ වගේම බීජ එක්කත් එන්න පුළුවන්. හැබැයි කෝෂය කොයි වගේද? කෝෂය මේ පුංචි තිප්පිලි කරලක් වගේ. දිග, අළුපාට ව්‍යුහයක්. ඒ බඩිරුඟු බීජ හැමම දැකලා තියෙනවා. කහපාට රවුම් ඒවා. පෝරත් අපි දැකලා තියෙනවා. එක්ක පවුඩර් වගේ, එහෙම නැත්තම් කැට වගේ. ඉතින් ගොවීන් ඒව අතට අරන් දාන්නේ. ඒ නිසා ඒ මතයත් ප්‍රායෝගික නොවන මතයක් මම හිතන විදියට. ඒ අනුව මේක එවැනි ක්‍රම ඒ තුනෙන්ම එන්න බෑ. කරනවා නම් කරන්න තියෙන එකත් මම කියන්නම්. කරනවා නම් කරන්න පුළුවන් වෙන රටක සලබේ බිත්තර දානවා බලාගෙන ඉඳලා ඒ බිත්තර ටික අකුලගෙන දවස් දෙකක් ඇතුළත මෙහෙට ගෙනල්ලා බඩිරුඟු කොලයක් උඩින් තැන්පත් කරන්න. ඕක එතකොට නම් ඒ බිත්තර ටික පුපුරලා ඒ කොලේ උඩට පැටවුන් නිදහස් වෙයි. එහෙම නැතුව එහෙම කවුරු හරි පුද්ගලිකව ව්‍යායාමයක් කරේ නැත්තම් මේ සමාගම් හරහා, උගුරට හොරා, මේ ගොවීන් හරහා මේක පසට යොමු කළා කියන එක විද්‍යාත්මකව පිළිගන්න බෑ. වෙන රටවල් වලත් එහෙම වෙලා නැහැ. හැමෝම ලොකු බරක් තබලා තියෙන්නේ සමනලයාගේ මේ සලබයාගේ පර්යටන හැකියාවට. අපි බොහොම දෙනෙක් ඒ ගැන කතා කරන්නේ. අන්න ඒකයි වැරද්ද. ඒ සතාට මෙච්චර පියාඹන්න පුළුවන් කියලා ඒ සතාට ඒ ශක්තිය තියෙන බව අපි පිළි අරන් මේ මූලික නිගමනවලට එන්න ඕනේ. මෙතන ව්‍යාප්තිකාරකයා මේ සලබයා. ඉතින් අද ගොවිබිමට අන්වලුතුලින් අපි විශ්වාස කරන ඔබ මේ සේනා දළඹුවා සම්බන්ධයෙන් දැනුවත් වීමක්, ඒක පාලනය සහ ඒ වගේම කොහොමද මර්ධනය කරගන්නේ කියන ක්‍රමවේද ගැන යම් හෝ දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් අපි ලබන සතියේත් ගොවිබිමට අන්වලුතුලින් හමු වෙන බලාපොරොත්තුෙන් අපි සමුගන්නවා.